සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම SL All in One YouTube channel එකට මම අද අරගෙන ආවේ Play Store එකෙන් කොහොමද games වගේ applications download නොකර පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ දේ කරන්න කලින් දෙයක් කියන්න කැමතියි. ඒ තමයි ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ ෂෙයා කරන්න. ෂෙයා කරොත් තමයි ඔයාගේ අනිත් යාළුවොත් මේ YouTube channel එක ගැන දැනගන්නේ. එහෙනම් අපි ඒ settings මොනවද කියලා කතා කරලා බලමු. ඔයා මුලින්ම යන්න ඔයාගේ Play Store application එකට. ඒක open කරගන්න. මෙහෙම open වෙද්දී ඔයාට පේනවා ඇති මෙන්න මෙතන පැත්තෙන් තිත් තුනක් තියෙනවා. අන්නේ තිත් තුන ඔබ එකපාරක් touch කරලා මෙන්න මේ යටින් තියෙනවා settings කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් touch කරන්න. එහෙම ගියයින් පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන මුලින්ම අපි මේක අප්ඩේට් කරගන්න ඕනේ. ඔයාට පේනවා ඇති යටටම ගියාම මෙන්න මෙතන තියෙනවා Play Store version කියලා එකක්. අන්නේ ඒක උඩ එකපාරක් touch කරලා understood නැත්නම් okay කියන බටන් එක ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරලා ඒකෙන් අයින් වෙනවා. ඊට පස්සේ දැන් මම මේක අප්ඩේට් කරගෙන ඉවරයි. දැන් ඔයා යන්න ඕනේ ඊට කලින් තියෙන කොටස. ඔයාට පේනවා මෙන්න මෙතන user controls කියලා එකක්. අන්න ඒකට ගිහිල්ලා ඒකේ අන්තිමටම පෙන්නනවා Google Play Instant කියලා. අන්න එහෙම ඒකට ඔයා යන්න. එහෙම තියනවා නම් එහෙම නැත්නම් ඒක ඔයාගේ ෆෝන් එකට සපෝට් කරන්නේ මේ වගේ තියෙන ඒ වලට විතර මේක සපෝට් කරන්නේ. ඔයා මේ බටන් එක ක්ලික් කරලා මෙන්න මෙතන ටික් එක මගේ ඔන්ලා තින්නේ. ඒ ටික් එක ඕෆ් කරලා තින්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් වල ඕෆ් වෙලා ඇත්තේ. මේ ටික් එක ඔන් කරගත්තොත් ඔයාට පුළුවන් ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් නොකර පාවිච්චි කරන්න. මේ විදිහට මම ටික් එක ඔන් කරගන්නවා. මෙහෙම ටික් එක ඔන් කරගෙන පස්සේ මේක දැන් වැඩද කියලා අපිට බලන්න ඕනේ. එහෙනම් ඔයා මුලින්ම යන්න ඔයාගේ home screen එකට Google Play එකේ home screen එකට. දැන් මම මේ විදිහට search bar එකේ search කරනවා මොකක් හරි game එකක්. හැබැයි මේක හැම game වලට බෑ. මේක සමහර games වලට විතරයි පුළුවන්. ඔයා කරලා බලන්න මේවා මොනකටද පුළුවන් කියලා. මම මේක දැන් පෙන්නන්න යන්නේ. මොකද මේක තවත් දික් වෙනවා. එහෙනම් මම search කරලා පෙන්නන්න. බලමු මේ ගේම් එක ඒකට සපෝට් කරනවා කියලා. මම මේ විදිහට ගේම් එකට ගිහිල්ලා මේක සපෝට් වෙනවද කියලා බලන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් වම් පැත්තෙන් තියෙනවා try now කියලා බටන් එකක්. අන්න ඒ උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට load වෙනවා. ඒක load වෙනකන් අපි බලාගෙන ඉමු. මේක දැන් මේ විදිහට load වෙනවා. අපි දැන් ඒ application එකට ගිහිල්ලා තින්නේ. හැබැයි මේක මම download කරලා නැහැ. අන්නේ try now කියන බටන් එකෙන් ඔයාලට පුළුවන් මේ games play කරන්න. සමහර game time වලට තමයි play කරන්න පුළුවන්. සමහර game එහෙම නෙමෙයි. දැන් මම මේ විදිහට මේක play කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මම මේ ගේම් එක ප්ලේ කරන විදිය. ඔයාටත් මේ තේ ගොඩක් වැදගත් ඇති. එහෙනම් ඔයාලට පුළුවන් මේ channel එක දැම්ම subscribe කරන්න. මේ channel එකේ විස්තර අනිත් යාළුවන්ට කියන්න ඕන නම් මේ වගේ YouTube එකට upload කරන videos ඒ යාළුවන්ට share කරන්න. එහෙනම් අදට මෙච්චරයි. මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්.